කියන්න. අයිබෝවන් දනුට කියන්න අලුත් විදියට පටන් ගන්න තියෙන්නේ දැන් මාස කීපයක් අවුරුදු ගානක් මගෙන් අහනවා ගොඩක් කට්ටිය කවුදනේ ඔයාව අම්දන්නේ මේ ප්‍රශ්නෙට මම උත්තර ලියලම මගේ අත් දෙකම රිදෙනවා. ඔය දීපු උත්තර වලට හරියන විදියට මේ හදන්න එක්කෙනා කවුද කියලා එයාවම ගෙන්නවා. එයා ඉතින් මේ පුදුම එක්කෙනෙක්. ඒ කියන්නේ මේ ගොඩක් හම්බ කරන්න පුළුවන් රස්සාවක් දාලා මාර මොලේ තියෙන එක්කෙනෙක් ඕවත් අතාරිලා මෙහෙට ඇවිල්ලා කොහොමත් හරි ලංකාවේ තියෙන ওই ප්‍රශ්න ටිකත් එක්ක එයාටත් ස්ට්‍රෙස් වෙලා ජීවිතේ පොඩ්ඩක් ඉස්සරහට ගෙනියන්න ඕන කියලා පොඩි ආසාවක් තියෙනවා. ඒ වගේම අපේ ලංකාවෙන් ගොඩක් කට්ටිය ඔලිම්පික්ස් පැත්තට ගියා. ඒකේ ඇඳුම ගැන ලෝකෙම කතා කරා. හැබැයි ඒ ගිය කට්ටියත් එක්ක මම අද වෙනකන් ෂෝ එකක් කරලා නැහැ. කොච්චර ලැජ්ජාවක් මන් දන්නේ. හැබැයි අද එක්කෙනෙක් ඉන්නවා අපිත් එක්ක කයිල්. ඒ වගේම ලොවි එකේ ක්‍රියේටිව් අයිති එක්කෙනා කවුද කියලා බැලුවොත් අසංක. අයිබෝවන්. අයිබෝවන් දනු. කයිල්ට ඉතින් මම වගේ මම සිංහල පොඩ්ඩක් කොන්ජොම් වැරදෙනවා. සෝ අපි පොඩ්ඩක් එක බලාගෙන යමු. මෙයාට ඉතින් පුළුවන් නේ අපි අසංකත් එක්ක පටන් ගමු. අසංක අද දිලිසි ලස්සනට ඇවිල්ලා තිනවා. ඔයාට ඇඳුම් දැන් හදනවද ඒගොල්ලෝ? ඔව් දනු ඔයාගේ ඇඳුම් ටික පොඩ්ඩක් අඩු වෙලා හින්දා මට ඇඳුමක් හදාගන්න පුළුවන්. ඒ කියන්නේ මගේ ලයින් එකේ දාලා තිනේ මෙයාගේ දෙකක් තුනක් හදන්න කියලා. දැන් අපි පොඩ්ඩක් අසංකත් එක්ක පටන් ගමු. මට තියෙන්නේ මේම දෙයක් අහන්න. දැන් අවුරුදු කීපයකට කලින් මම දන්නවා තාම ලොවි ලොන්ච් කියලා පාටියක් තිබ්බා. ඕකට ඉතින් ඔක්කොමලා ඔය සරම ඇඳගෙන මම ඉතින් සරම ඇඳෙම නැහැ. කියලා මට නිකන් කියලා තමයි මම ගියේ කුරුතා කියනගෙන වට මතකද මන් දන්නේ නැහැ. එතනට ආපුවම මම හිතුවා මේ මොනවද මේ සරමට වෙලා තියෙන දේවල්. ඒම හිතපු මම දැන් මම හිතන්නේ ලංකාවෙන් අපිට පිට රටට පෙන්වන්න පුළුවන් අවුට්ෆිට් එකක් කියන්නේ ලොවි කියලා මම පිළිගන්නවා. ඒ කියන්නේ ඒක මාර තැනක තියෙන්නේ. කියනවා US වල ඉඳලා පඩි ගොඩක් හම්බ කරගෙන ඔයගේ මොලේ පාවිච්චි කරගෙන IT පැත්තේ මාර දේවල් කරගෙන හිටපු කාලේ සරමක් හදමු. අපි ලංකාවට යන්න. ඕම හිතුවේ ඇයි? ඔව් දනු හොඳ ප්‍රශ්නයක් මේක. ඇත්තටම මට අවශ්‍ය වුණේ මම ඉගෙන ගත්ත ඔක්කොම දේවලුත් එක්ක කොහොමද අපේ අනන්‍යතාවයත් එක්ක අපේ ඉදිරි දියුණු රටක් බවට පරිවර්තනය කරනකොට මොන වගේ අදහස්ද අවශ්‍ය? අපි ව්‍යවසායකත්වය ගැන කතා කරනවා, දැනුම් ගැන කතා කරනවා. නමුත් අපිට හැඟුමින් බර ඇඳුමක් ඕනේ අපේ අනාගතය පෙන්වන්න. ඉතින් මම හිතුවා මම ඇත්තටම කීප දෙනෙක්ටම කිව්වා මේ වගේ දෙයක් කරන්න කියලා. නමුත් මං හිතන්නේ ඒගොල්ලෝ එතරම් මේක පිළිගත්තේ නැහැ. මොකද මම ඉගෙන ගත්ත දෙයක් තමයි මේ වගේ දේවල් වලට සාමාන්‍ය අවුරුදු ගණනාවක් මේකෙම ඉන්න ඕනේ. ඒතකොටම තමයි අදහසත් දියුණු වෙන්නේ. මොකද අපි පටන් ගන්නකොට තිබ්බ අදහස් නෙමෙයි දැන් තියෙන්නේ. ඉතින් ඒ වගේ දුර ගමනක් යන්න පුළුවන්. ඉතින් බොහොම ස්තුතියි අපිට ගොඩ කාලයක් තිස්සේ දැන් මේකට උදව් කරනවා. ලොවි එකේ වැඩිම ලොස් එකට account balance එකේ වැඩිම negative පැත්තට දාලා තියෙන්නේ මම විතරමයි. ඒ කියන්නේ මම අවුරුද්දින් මහත් වෙනවා. ඒ වගේම විශාල රෙදි ගානක් ඕනේ මාව වහලා දාන්න. ඒ කියන්නේ මේ පොඩි දේවල් උත් නෙමෙයිනේ. යාර 6ක් විතර ඕනේ මේක ඔතන තියන්න. හැබැයි හොඳ වෙලාවට ඔයා ලාංකික එක්කෙනෙක්ව වැන්දේ නැත්තේ. එහෙමනම් කියයි අනේ මෝඩෙක් වෙන්න එපා මෙතන හිටපන් මේ US වල. මෙයා බැන්දේ ෆොරින කෙනෙක්. එයා ඉතින් එනවා ඇති all right darling let's go and try your dream out. ලංකාවේ කරන දැනට උතන ඔයා ගැට ගාලා තියන්නේ නැති. එහෙම කියන්න හොඳ නෑ. ඕන් තරම් ඉන්නවා ඕවට උදව් කරන මිනිස්සු. අපේ ආපන කට්ටිය කවුරු බැඳලා තිබුණා ඔයාව එන්න දෙන්නේ නැහැ. ඩොලර් දාලා මෙහෙට එන්න රුපීස් ගන්න පිස්සු දන්නේ. අපිට කියනවා මේ කයිල් මෙයා ඉතින් ස්විම් කරන්නේ කෙනෙක්. අපිට ඔච්චරයි දන්නේ. මම එකම ක්ලාසස් දෙකක් ගියා සෙන්ට් පීටර්ස් ස්විමින් කරන්න. එච්චරයි. එකකින් මැරුණා. අනිත් එකේ දෙවනි සැරේ තමයි මැරුණේ. ඒකත් එක මම නැවතුවා. මේ ඔයාගේ අයියා ඔය ඔක්කොමලා මේ ස්විමින් පැත්තේ වැඩින් ඉන්නේ. ඔව්. ඔලිම්පික්ස් කී එක්ස්පීරියන්ස් එක පොඩ්ඩක් කියන්න. හරි. මට මේ දැන් වාසි දානවා 24. වාසි 21. 24. 24. වතුර වෙන්නේ නැති.
මට මේ සිංහලෙන් කතා කරන්න පොඩ්ඩක් අමාරුයි ඒ නිසා මම මේක ඉංග්‍රීසි වලින් කියන්නේ. ඇත්තටම අමාරුයි. පොඩක් කටිය මෙතන මේ ඇත්තටත් නැතුව වෙලා කියනවා. කියන්න බබා. ඕන විදිහට කියන්න. So it's hard to express the experience because I've dreamt of going to the Olympics since I was about 4 years old. Because I watched the Athens Olympics in 2004 on, the TV with my family. And at that time, I was the youngest of 4 brothers, all of whom started swimming before me, so I kind of just fell in line with them. So anytime anybody asks me what the experience was like, it's always really difficult for me to explain that, just because it was truly a dream come true. But I would say initially it was very overwhelming. I was very overstimulated and I was just, going from place to place and experiencing everything, seeing so many people that I've, idolized over the years. But then as time went on, and we were in France for a good month or so, so as time went on, I began to sort of acclimate to everything that was happening. And once that happened, it was business as usual. I've been on the Sri Lankan national team for about 10 years now, so I treated it as any other meet that I would have gone to. I tried to forget about the fact that it was the Olympics and it was a big stage and all of that, so yeah. It's remarkable. ඒ කියන්නේ මේ ලංකාවෙන් ගොඩක් කට්ටිය ගියාට ඔලිම්පික්ස් පැත්තට උදව් කරන්න කොටස හරි අඩුයි. ඒ ගැන කතා කරන්න කොටසත් අඩුයි. මම දන්නේ ඇයි කියලා ඕක වෙලා තියෙන්නේ සුසන්තිකක් දිනපු කාලේ නම් ඔලිම්පික්ස් ගැන ගොඩක් කට්ටිය දැනගත්තා. ඊට පස්සේ ආයිමත් පොඩ්ඩක් ඕක නැති වෙලා ගියා. සපෝට් පැත්ත ගත්තොත් ලංකාවේ නැත්තම් අපේ ආණ්ඩුව පැත්තෙන් ඕම සපෝට් එක වැඩිද දැන්? නැත්තම් තාම පොඩ්ඩක් support තියෙනවා හොඳටම. හැබැයි it's the problem that I think we face is even though we have the support we need, the infrastructure we have in place for proper development in sport is not quite to the level that it should be. If you take our closest competitor in any sport, it would be India. The infrastructure that they have in place for any sport, but specifically for my sport, swimming, it's much more comprehensive and it's to the standard that the Europeans or the Americans or the Canadians or Australians would be. So I think that's where we fall behind. And I think if we can implement a widespread sort of overhaul of how we think about developing young sportsmen and women, that would benefit everybody. Amazing. දැන් ඔලිම්පික්ස් අපි ගොඩක් කට්ටිය අපි ගිහිල්ලා තිනවා. හැබැයි කවදාවත් අපේ ඇඳුම ගැන ඔච්චර කතා කරේ නැහැ. ඒකට හැබැයි ලොකු බිලක් ගෙව්වා අසංක. හැබැයි ඔක්කොම ලස්සනට යවුවා මෙතන. ඒ කියන්නේ අපි හිටියේ ලිස්ට් එකේ ටාග් ලිස්ට් එකේ නෙමෙයි wow ලිස්ට් එකේ හිටියේ. ලෝකෙම කතා කරා අපේ ඇඳුම ගැන. මෙච්චරම ලස්සන විදියට ලංකාව රිප්‍රසන්ට් කරන්න පුළුවන්. මේක තමයි ඒගොල්ලෝ ඇඳගෙන ගියේ නැෂනල් outfit එක විදියට. මම මේකෙන් පළවෙනිට බහන්නම් මේක ඩිසයින් කරපු එක කොහොමද? ඒ වගේම මේකේ කතාවක් තියෙනවද? ඒ සමග කියනවා හිතුවද මේක මෙච්චර ලොකු රීච් එකක් තියෙයි කියලා? ඔව් දනු. ඇත්තටම මේක අපි දැන් කාලයක් තිස්සේ අපේ එන නිලම ඇඳුම භාවිතා කරගෙන අපි ඇඳුම් ගණනාවක් පළවෙනිගේ අවුරුදු 5 ඇතුළ වගේ දියුණු කරගෙන ආවා. අලුතෙන් කොහොමද මේ නිලම ඇඳුම වෙනුවට හදන්නේ කියලා. ඒකේ ආශ්‍රයෙන් තමයි මේ ඇඳුම නිර්මාණය කරලා තියෙන්නේ. මේකේ තියෙන කලාව එතකොට මේ මෝස්තර ඔක්කොම අපේ සංස්කෘතියෙන් එන ඒවා. අපේ පොත්වලින් අපේ පන්සල් වලින් අපේ මාලිගා වලින් එන මේ ආර්ට් වර්ක් තමයි මේකේ භාවිතා කරලා තියෙන්නේ. අවංකවම කියනවා නම් අපි මේ ඇඳුමම ෆෝකස් කරේ මේ විදිහටම මේ පාටෙන්ම අපි ස්ටඩි කරා අනිත් රටවල් මොනවාද කරන්නේ ඒගොල්ලෝ එවන ඇඳුම් මොනවාද ගිය අවුරුදු ගිය ඔලිම්පික්ස් 4-5 ඇතුළත මොනවාද පොඩ්ඩක් ලොකුවට ඇඳුම් වදියට ආවේ කියලා ඒ අනුව තමයි අපි මේක ඩෙවලොප් කරේ. ඇත්තටම අපි මේක දැක්කම මට හිතුණා යන්නත් කලින් අපිට chance එකක් තියෙනවා මොන හරි හොඳ තත්වයකට ප්‍රතිචාරයක් ලබන්න. නමුත් ලැබිච්ච ප්‍රතිචාරය නම් අවංකවම සර්ප්‍රයිස් එකක්. මම නම් හිතුනේ තරම් ප්‍රතිචාරයක්. නමුත් මේක මම හිතුවේ අපිට කම්පීට් කරන්න පුළුවන් ලෙවල් එකට තමයි මේක ඩෙවලොප් කරේ. ඒ කියන්නේ බොහොම පොඩි කාලයක් ඇතුළත
මොකද අපේ ඇත්ලීස්ලා ගැන කවුද යන්නේ කියලා දැනගන්නෙත් සති 4ක් වගේ ගියාට පස්සේ තමයි අපි දැනගන්නේ ඒත් දැනගන්නේ. ඔව් අන්තිම බොහොම පොඩි කාලයක් ඇතුළත තමයි අපිට ඉතින් අපේ ඒකේ සූදානම් වෙලා හිටියා මොකද්ද ඩිසයින් එකේ වගේ ටික ඔක්කොම හදලා. නමුත් අපිට උමනා කළේ අපේ සංස්කෘතියේ අපේ රටේ ලස්සන දේවල් තියෙනවා අපිට මේක නිර්මාණය කරන්නත් මේක ආයෙත් හදන්නත් දක්ෂතාවය තියෙනවා කියලා පෙන්වන්න. ඒක ලැබිච්ච එක බොහොම සන්තෝෂයි. ඇත්තට මාර ලස්සනයි. දැන් මේකින් රටම ලෝකෙම කතා කරා ලංකාව ගැන ඒ කාලේ. ඔයාට පර්සනලි කවුරු ලියුවද මෙසේජස් ආවද? ඔව් මම හිතන්නේ රටවල් මැගසින්ස් අඩුම ගානේ ෆැෂන් එඩිටර්ස්ලා 40ක් වගේ එක පිට රටවල එක රටවල් වලින් මම මේ ඩනුට කියන්න එකට ඉන්න කියලා මෙයාට ඕකෙම මෙයාට රීච් අවුට් කරා ඒගොල්ලෝ විශේෂයෙන් අපේ මේ වගේ පින්තූර ගන්න ඉන්ටර්වියුස් වලට ඒ රටවල් වල ප්‍රසිද්ධ කරන්න බොහොම සන්තෝෂයි කියන්නේ. මොකද ලංකාව ගැන අපිට කතා කරන්න පුළුවන්. ඒක ඇත්ත. මම ඔලිම්පික්ස් ගිය කාලේ නම් මම ඇන්දේ ජැකට් එකක්. ඉස්සර ඕමනේ තිබ්බේ අපි ජැකට්ස් අඳගෙන ඔලිම්පික්ස් යන්න. ඔව්. දැන් මේක ඕගොල්ලෝ හම්බුනේ නැත්නම් ඕගොල්ලෝ තැනගෙන යන්නේ නිකන් ජැකට් එකක්. ඔව්. මෙතන ශ්‍රී ලංකා කියලා. ඔව්. අපේ national patch එක. දැන් ඕකකෝ. ඒක තියෙනවා. We have that. We received that also. But I think whatever the partnership you guys have with the NOC that came in for Tokyo. Yeah. And so luckily we got that as well. But දැන් කියන්නේ ඔයා එතනට ගියාම මේක ඇඳගෙන ඕපනින් සෙරමනි එක ඔයාට හම්බ වෙච්ච ෆීඩ්බැක් එක yeah, well, firstly, when we had the opening ceremony, obviously that's what we wore it for, and I think every person who was, so we were placed in boats obviously, and we went on the River Seine. Everybody who was on the boat with us, we were with. And it was raining as well. It was raining, yeah. So we had to wear like a what do you call that? Like a clear thing over, like a raincoat over, which was a shame, honestly. But I think that kind of gave the whole event a sense of like some kind of charm to it, you know. But everybody on the boat with us, Sweden and South Sudan, everybody stopped us and was like, "Wow, so beautiful!" Because Sweden just wore a tracksuit. So I mean, it's the thing for me was this is highlighting our culture, which not a lot of countries do when they go for the opening ceremony. Most people just wear a suit and that's it. But I think this representing our culture and showcasing it to the world and showing how rich our history is, I think that was really cool for us, and we had an immense pride in doing so. දැන් ඔයා දැන් අවුරුදු 14ක් මේ පටන් අරන් ඔයා ඉදිරියේ මොකද කරන්න බලාපොරොත්තු වෙන්නේ? I don't understand that one. What do you hope to do in the future? Oh, okay. Well, I'm so proud of myself that I can ask questions only in Sinhalese now. Can you believe it? හිතන්න පුළුවන්ද? I think I need to improve myself a little bit then. So I'm nice, hoping to, I mean, I'm continuing swimming obviously for the next, I'm not sure how long. Everybody's asking me, am I going to go until 2028? I think you asked me that as well and encouraged me to. 4 years is quite a long time, especially for an athlete who has the mileage I have behind me. But I want to pursue it further because I stopped swimming for a good 4 or 5 years almost because of illness. So because of that, I feel that I still have a lot more left in the tank, and I want to try to pursue that and see how far I can take it. So we'll see. I mean, I have World Championships coming up next year, and then I have Asian Games and Commonwealth Games in 2026. I think at that point, I will have to reconsider whether I'm going to go until 2028. From 2026 to 2028 is just 2 years. That's a lot on the body, though. But tell me, financial support for an athlete. Yes. Because one of the reasons Asanka wanted to do this show, especially with you, අපේ ලංකා වටේම ඉන්න කට්ටිය මාර වැඩගත් විදියට ලංකාවට මොනවද හරි කරන්න ඕන කියලා හිතන්න කට්ටිය ඒ වගේම ගොඩාක් ටැලන්ට්ස් තියාගෙන ඔපචුනිටි එකක් හොයන්න මිනිස්සුන්ට සමහර විට වැරදෙන්නේ ওই සල්ලි ප්‍රශ්න විතරක්. ඒ කියන්නේ දාලා පුරුදු වෙන සපත්තුවක් නැහැ, දුවන්න තැනක් නැහැ, නැත්නම් ස්විම් කරන්න පුළුවන් පූල් එකක් නැහැ. ওই වගේ ප්‍රශ්න කීපයක් තියෙනවා.
ඒ වලින් කැපිලා ඉන්න ළමයිට අපිට උදව් කරන්න පුළුවන් විදියක් අපි හොයාගන්න ඕනේ. මේ ඔලිම්පික්ස් වලට එන්න පුළුවන් මෙච්චර කැටගරිස් තියෙනවා. ඒ වගේ ළමයි එනකොට ඒගොල්ට ගෙවල් වලින් උත්සල්ලි නැහැ, ජීවිතේත් පොඩ්ඩක් අමාරුයි. ඒගොල්ට කොහමද දියුණු වෙන්න පුළුවන්? Well, I think more support is needed from the government, but it needs to be a sustainable way of doing things. Not just one person. Not just one person or one payment made here and there. I mean, there needs to be a structure, like I mentioned before, a structure set in place so that there's long-lasting, sustainable support for young athletes' development. I think personally, for me and athletes my age, our time in the sports field will be coming to an end within the next 5 years or so. So I think focusing on young athletes and trying from the grassroots, growing it from there is what's important. So, I mean, when you look at someone like who came to the Olympics with me, Tarushi, she was turned away. I've heard the story about how she was turned away from her home ground for not being able to pay the entry fee or whatever for training. That to me is such a shame. Like, how can an Asian Games gold medalist be turned away from training? Like, I don't know whose fault that was, whether it's the government's fault, whether it's the sporting federation's fault, I don't know. But that's unacceptable. For an athlete of her caliber to be turned away from training, I mean, I don't understand. What are we doing then, you know? මම ඇත්තට ප්‍රාර්ථනා කරනවා මෙච්චර අපි ලංකාව ගැන ඇඳුමකින් විතරක් අපිට කතා කරගන්න පුළුවන් නම් සෙල්ලමක් දාන්න පුළුවන් ළමයිව අපි මෙතනින් යවන්නකොට කොච්චර දේවල් අපිට කතා කරන්න පුළුවන්ද මේ ෂෝ එක බලලා ওই වගේ තත්වයක ඉන්න කට්ටියට ওই වගේ තීරමක් ගන්න පුළුවන් නම් මම හිතන්නේ ලොකුම දේ ප්‍රයිවට් කම්පනීස් වලට විතරක් බලන්න නැතුව හැබැයි අසංක ඔයාට මේ මෙතන වල ගොඩාක් ඔපචුනිටිස් ඇවිල්ලා ඇති එක පැත්තෙන් අපිට ඇඳුම් හදලා දෙනවා මේවා කියලා හැබැයි ඔලිම්පික්ස් කියන දෙයකට ඔයාගේ හිතේ මාරු ලොකු තැනක් තියෙනවා ඇයි මේකයි දනු පළවෙනියටම අපිට මේ වගේ ඔලිම්පික් තත්ත්වයට එන්න පුදුම කැපවීමක් මහන්සියක් අවශ්‍යයි. ධෛර්යය තියෙන්න ඕනේ. මේ වගේ වත්කම් තියෙන්න ඕනේ ඔයාගේ මේ රට දියුණු වෙන්න නම්. ඒ කියන්නේ අපිට ඕනේ මේ අලුත් ක්‍රීඩිකාව හැදෙනවා කියන්නේ ඔලිම්පික් යනවා විතර නෙමෙයි ඒගොල්ලොන්ගේ අත්දැකීම් ඒගොල්ලොන්ගේ ජීවිතේ දියුණු කරගන්න හැකියාවන් දක්ෂතාවයන් දියුණු කරගන්න පුළුවන් එකක් තමයි මේ ක්‍රීඩාව කියන්නේ. රයිට්. ඒකට දිරිමත් කරන්න තමයි අපි මේක උදව් කරන්නේ. අපි කියමු පොඩි ළමයි දැන් දකින අවුරුදු 5 10 12 ළමයි වුණා. ඒගොල්ලෝ ඒ කාලේ ඉඳන්ම පුරුදු වෙන්න ගන්නකොට ඒක බොහොම රුකුලක් කරනවා ඒගොල්ලොන්ගේ ඉදිරි ගමනට. දැන් කයිල් අපි හිතුව තව අවුරුදු කීපයකින් නැවත මේ ස්විමිං එකෙන් කම්පිටිෂන් එකේ නැවතුණත් එයාට මේ තියෙන අත්දැකීම් මේ තියෙන ධෛර්යය මේ තියෙන විනය එයාගේ ඉදිරි ගමනට බොහොම රුකුලක් වෙනවා. ඉතින් ඒවා ඇති කරගන්න තමයි අපි මේ ස්පෝර්ට්ස් පැත්තෙන් විශේෂයෙන් දායාද වෙලා ඒකට රුකුලක් වෙන්න තීරණය කරේ. මම දැන් කියනවනේ මේ අසංකව අඳුරගන්න කට්ටිය අඳුරන කට්ටිය දන්නවා. එයා ඉතින් එක දෙයක් කරන්න ආස නැහැ. එයා මේ ඇඳුම් කරනවා කියලා කිව්වට අපි ඒ ඩිසයිනින් එක පැත්ත තිබ්බට ගොඩාක් අනිත් දේවල් කරනවා. දැන් පොතක් ලියනවා. ඔව්. ඒ පොත මේ අවුරුද්දේ රිලීස් වෙනවද? ඔව් පොත it's out. It's coming out. It's coming out. කිව්වා දෙනවා කියලා මගේ. Yeah, I have it. It's coming. අනිත් කට්ටියට දීලා තියෙන ආරංචියක් ආවද? ඒක දෙවෙනි එක ඔයා මේ ලංකාව ගැන ගොඩක් දේවල් කරනවා. අපේ ඉකොනොමික් ක්‍රයිසිස් වෙලා අපි අරගලේ තියෙන කාලේ ගොඩක් කට්ටිය අද ගැන විතරයි හිතුවේ. මෙයා තව ඉදිරියට කොහොමද අපි ලංකාව කොහොමද ගෙනියන්නේ කොහොමද අපි ඔක්කොමලා එකට ජීවත් වෙන්නේ ඔය පැත්ත හිතපු එක්කෙනෙක්කුත් මෙයා තමයි. ඔය වගේ දේවල් ඔයා හිතන්නත් ඔය වගේ දේවල් ඔයාට කරන්නත් කොණ්ඩේ තියෙන හින්දා ඒක කියන්නේ ඔයාලට කොහොමද හරි ඕක නැති කරගන්න ඕනේ කියලා තමයි ආසාවක් තියෙන්නේ. ඔව් ඒක තමයි අනවශ්‍ය ප්‍රශ්න ඔක්කොම අරගෙන තියෙන්නේ ඒකයි. නේද මොකද ඒක විදිහකින් පොසිටිව් ශ්‍රී ලංකා කියලා එකක් කරා. දැන් අලුතින් එන්වයරන්මන්ට් පැත්තට කරනවා. ඔව් දනු මොකද අපි හිතුවත් එහෙම අපි ඇවිල්ලා ලංකාව ඊළඟ ස්ටොප් එක ඇන්ටාර්ක්ටිකාව ලොකු මුහුදක් තියෙනවානේ. අපි දැන්
රටවල් ගණනාවක් කතා කරලා තියෙනවා අපේ climate change එකට. අවුරුදු ගණනාවට කලින් අපි ගොඩ දෙනෙක් කතා කරේ climate change එක වළක්වන්න. නමුත් දැන් කතා කරන්නේ climate adaptation කියලා. මොකද ඒගොල්ලෝ දන්නවා අර උෂ්ණත්වය ඒ කාලේ ඉවරයි. දැන් ඔක්කොලාමයි climate adaptation එකට නේ. ඉතින් එහෙම climate adaptation එකකට විශේෂයෙන් දියුණු රටවල් වලට තියෙනවා ඒ මුදල් ඒව පාවිච්චි කරලා නුව කරන්න. නමුත් අපේ මොනවාද plans? ඊළඟ අවුරුදු 15 20 ඇතුළතදී ලොකු climate change එකක් එනවා නම් මොනවද කරන්නේ? කොහොමද ගාල්ලත් එක්ක කොහොමද යාපනයේත් එක්ක මොනවද මේ පරිසර වලට කරන්නේ? ඉතින් ඒ ගැන අපි දැම්මම ඉඳන් පොඩ්ඩක් හිතලා කරොත් අපිට පොඩ්ඩක් කාලයක්වත් තියෙනවා. තව අවුරුදු 10 15කට පස්සේ ඔය ගැන හිතන්න ගියොත් එහෙම අපිට ඒක පොඩක් පරක්කු වැඩි. බොහොම පරක්කු වැඩි. ලෝකෙ වටේම දැන්ම පටන් අරන් තියන්නේ අපිට කොහොමද අපිව ජීවිතේ බේර ගන්න පුළුවන් කියලා. අපි ඉතින් මාර චිල්ලකේ ලංකාවේ ඉන්නවා. අන්තිමේ අපි ඔක්කොම ඉන්නේ කොහේ හරි හොඳ පොල් ගහක උඩ තමයි අපි එල්ලගෙන ඉන්න ඕනේ. ඔච්චරයි අපිට තියෙන ඉතුරු වෙලා. ඔයාට පුළුවන් අසංකගේ ජර්නි එක ෆලෝ කරන්න. ලොවි සහ එයාගේ කතාව, එයාගේ පොතත් අලුතින්ම එළියට එනවා. අනිවාර්යෙන් කියවන්න. ලංකාවේ මම හිතන්නේ ඔය අලුත් දෙයක් කරලා එයාටම කියලා නමක් හදාගත්ත ජෙන්ටල්මන් කෙනෙක් කියන්නේ අසංක. කවදාවත් කාගෙනවත් වැරද්දක් කියන්නේ කියන්න උවමනාවක් තිබ්බොත් නිකන් හිනා වෙලා යනවා. අපි ඉතින් ඕන් නැති දේවල්ුත් කියනවා. මේ මිනිහා කිසි දෙයක් කියන්නේ නැතුව වැඩ පෙන්නන්න එක්කෙනෙක්. බොහොම ස්තුතියි අදාවට. ඒ වගේම ලංකාවේ ඉන්න ගොඩක් කට්ටියට උදව් කරනවා, සපෝට් කරනවා. මට අද වෙනකන් කවදාවත් නෑ කියලා නෑ. බොහොම ස්තුතියි ඔකට. ඔයා වගේ කට්ටිය අපේ ජීවිතේ ඉන්න එකෙන් අපිට අලුත්ින් දෙයක් කරන්න අපිට වාසනාවක්. බොහොම ස්තුතියි. Kyle, I wish you all the very best and thank you for being here. Thank you very much. And so proud to know that you have done such amazing work from such a young age. Thank you. And it's lovely to see people represent this country in this stature. Yeah. Can I actually add one? So Kyle runs a place called the Killer Whale Aquatic. And strip. And the reason is like we want to show that swimming in Sri Lanka has come a long way. We are very competitive at a SARC level. We are quite competitive. So encourage more kids to come, more kids to get involved in swimming, right? And develop these skills. And Kyle is going to train a lot more the future Olympians to come. That's amazing. So there's it's an organization that helps. It's his company actually. Yeah. So we have a swimming team as well as a Learn to Swim academy. The competitive team is this one, Killer Whale Aquatics, and our academy is Swim America Sri Lanka. So we've been. He was started by my father, and he was my primary coach as well for most of my career. We produced, not just me, we produced 7 other Olympians since London. And yeah, I mean... Including your brother? Including my brother, yes. And this year, for the first time, we actually had a Paralympian as well, who I think also got a Lovi kit dressed as well. by Lovi. Yes. Excellent. Yeah. So you can follow his handles for more details on what he does. ඒත් එක අපිට ඉතින් බයි කියන වෙලාව ඇවිල්ලා අලුත් තැනේ අලුත් විදියට ඔයාටත් ලස්සන වෙන්න පුළුවන් ක්‍රිස්ටල් ලක්ෂරි වෙල්නස් එක්ක. දැන් මේගොල්ලෝ අලුත් විදියට හදලා තිනවා ඒගොල්ලෝගේ ක්ලිනික් එක ගිහලා බලන්න. ඒ වගේම අලුත් දේවල් ලංකාවට ලෝකෙන් පළවෙනි වතාවට ගේන්නේ මේගොල්ලොමයි. මම හිතන්නේ ලස්සන වෙනවා කියන්නේ සුදු වෙනවා නෙමෙයි. ලස්සන වෙනවා කියන්නේ ඔයාගේ හැම පාත් සැම සප් මොකද්ද? හැම පැහැපත් කරගෙන ඒ වගේම ඒක ඔයාගේ ඇඟට හරියන විදියට තියාගන්න එක තමයි වටින්නේ. එහෙනම් අදම හම්බ වෙන ප්‍රොෆෙෂනල් ඩොක්ටර්ස්ලා, තෙරපිස්ලා, නර්සස්ලා ඉන්නවා. ඔයා වෙනුවෙන් ඔයාට ඕන සපෝට් එක දෙන්න. බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට ක්‍රිස්ටල් ලක්ෂරි වෙල්නස්. හරි. එහෙනම් ඒකත් එක්ක අපිට යන්නත් වෙලාව හරි. බොහොම ස්තුතියි ආවට. එහෙනම් අපි හම්බ වෙමු. එතකන් ඔයගොල්ලෝ සතුටින් ඉන්න. හම්බ වෙමු.
දනුට කියන්න.